සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා Amazon to eBay dropshipping සම්බන්ධයෙන්. වැඩ කරගෙන යද්දි අපිට ඉස්සරහට වැදගත් වෙන දේවල් අප්ඩේට්ස් දෙනවා channel එක හරහා. ඔයාලට වැදගත් වෙයි කියලා හිතන හැම දෙයක්ම මම channel එක හරහා share කරනවා. ඒ වගේම අදත් දෙයක් කරගෙන ආවා ඔයාලට pro කෙනෙක් වෙන්න කැමති කෙනෙක්ට pro විදියට වැඩ කරන්න කැමති කෙනෙක්ට use කරන්න පුළුවන් Amazon Prime එකෙන්ම දෙන business service එක. Amazon Business Prime. අපි සයිට් එක පැත්තට ගිහිල්ලා බලමු කොහොමද වැඩේ වෙන්නේ. මේක ලොකු වාසියක් තියෙනවා පල්ලෙහා. ඔයාලට ස්ක්‍රීන් එකේ පේනවා ඇති බැලුවට පස්සේ මම පොඩ්ඩක් පැහැදිලි කරන්න. අපි normal Prime එක දැනට අරගෙන තියෙන එක ඔයාලා දැනට පාවිච්චි කරන Prime එක individual Prime එක කියන්නේ සාමාන්‍යයෙන් මිනිසුන්ට use කරන්න තියෙන සාමාන්‍ය අයට පාවිච්චි කරන්න තියෙන සාමාන්‍ය users ලාට පාවිච්චි කරන්න තියෙන Prime account එක. එතකොට මේකෙන් අපිට gift යවන විදියට item ship කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම කාලයක් තිස්සේ කරනවා වැඩේ. දැන් ප්‍රශ්නයක් වෙලා නැහැ. මම කලින් වීඩියෝස් වල කියලා තියෙනවා වගේ අපේ Amazon buying account එකත් අනිවාර්යෙන්ම real detail වලට තියෙන්න ඕන. ඒ විදිහට කරගෙන මම මේ වීඩියෝ එකේ කියලා තියෙන විදිහට අපි ගාන්ට item එක ship කරගත්තොත් අපිට individual prime එකක් තිබුණා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි බලමු business prime එකේ තියෙන වාසි මොනවද කියන එක. උඩින්ම බලන්න unlimited fast free shipping for everyone on your business account and more business benefits. බලමු ඉතින්. Get free shipping. Get free one day shipping on million of items. මෙතනදී තියෙන වාසිය තමයි අපිට මෙතක මේ බිස්නස් එකක් කරනවා නම් ඒ වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන් මේ ප්‍රයිම් සර්විස් එක මෙතෙන්දී. අනිත් දේ තමයි අපිට මෙතන වැදගත්ම දේ තමයි හොඳම දේ තමයි මෙතන ඔයාලට පුදුමයට කාරණය තමයි මෙතන අපි Amazon Business Prime එකක් ගත්තොත් අපිට අවුරුද්දටම යන්නේ $69යි. මුළු අවුරුද්දටම යන්නේ $69යි. අපි ඉන්ඩිවිඩුවල් ප්‍රයිම් account එක පාවිච්චි කරද්දී අපිට 14.99ක් වෙනවා. එතකොට ඒ වගේ 12ක් අපි ගෙවන්න ඕන. එතකොට 179ක් වෙනවා. අවුරුද්දකට බලන්න කොච්චර වාසියක් තියෙනවද කියන එක. ඔයාට $69ක් ගෙවලා ප්‍රයිම් Amazon Business Prime එකක් ගන්න පුළුවන්කම තියෙනවා ගන්න කියලා මම රෙකමන්ඩ් කරනවා. ප්‍රශ්නයක් නැහැ. එතකොට අපිට ඔයාට අවුරුද්දටම යන්නේ $69ක් වගේ. ඒ වගේ ගාණක් වියදම් කරලා ඔයාට කියන්නේ ඔයා කොච්චර ඕඩර්ස් දැම්මත් ඔයාට $69ම තමයි යන්නේ. අර මාසෙට 14.99 ගාණ ගෙවන්න ඕන නැහැ. එහෙම අවශ්‍යතාවයක් නැති කෙනෙක් සහ එහෙම business prime plan එකකට යන්න බැරි කෙනෙක් individual account එකෙන් කරගෙන යන්න ඔයාලට sales එනකන් account එක grow වෙනකන් හැමීට කරගෙන යන්න individual account එකෙන්. එතකොට ඒකේ 14.99ක් තමයි මාසෙකට වෙන්නේ. ඒක ගෙවාගෙන යන්න. ඔයා okay ඔයාගේ account එක okay කියලා හිතුන ගමන් ඔයා අනිවාර්යයෙන්ම business prime එකක් ගන්න. මේක ඇත්තටම ඔයාට අර ප්‍රෝ කෙනෙක් විදිහට පොඩ්ඩක් වැඩ කරන්න පුළුවන්. මොකද Amazon එකට 14.99ක් ගෙවන cost එකත් ඇත්තටම ඔයාලට මෙතනින් කට් වෙලා යනවා කෙලින්ම. ඔයාලා එක සැරේ 69ක් ගෙවුවන් ඒක මුළු අවුරුද්දටම වළංගුයි. ඔයාලට මාසෙන් මාසේ ආපහු 14.99 ගැන ගාණක වගේ ඉන්න අවශ්‍ය නැහැ. තව plans තියෙනවා users ලා 3 දෙනෙක් add කරන්න පුළුවන් එක $179යි. users ලා 10 දෙනෙක් add කරන්න පුළුවන් එක $499යි. ඒ වගේ තියෙනවා. එතකොට මෙතන ඔයාලා site එකට ගිහිල්ලා බලන්න. amazon.com business prime කියන එක Prime කියන domain එකෙන් ඔයාලා ගිහිල්ලා බලන්න. ඔයාලට විස්තර බලා ගන්න පුළුවන්. මේක සම්බන්ධයෙන් මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම Facebook group එකේ අහන්න. මම පැහැදිලි කරලා දෙන්නම්. වීඩියෝ එකෙත් කමෙන්ට් කරන්න. මම පැහැදිලි කරන්නම්. පොඩි වීඩියෝ එකක් මේක පොඩ්ඩක් අපිට වැදගත් වෙන දෙයක් නිසා සහ pro කෙනෙක්ට මේක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඔයාගේ cost එක අඩු කරගෙන හරියට item ටික ship කරන්න. මටත් තියෙන business prime account එකක්. මම ඒකෙන් තමයි orders කරගෙන යන්නේ. ඒක නිසා මේක ඔයාලට share කරන්න ඕන කියලා හිතුණා දැම්මම. මොකද ඉස්සරහට grow වෙනකොට ඔයාලට තියෙන මේකේ අපිට AliExpress එකේ වගේ නෙමෙයි ගොඩක් benefits ගන්න පුළුවන් Amazon එකෙන්. සහ දැනට කරගෙන යන අය දන්නවා කොච්චර fast shipping හම්බ වෙනවද, කොච්චර ඉක්මනට customer ගෙන් feedback එකක් එනවද, customer ට feedback එකක් දෙන්න ඕන කියලා මතක් කරන්න අපිට අවශ්‍ය නැහැ. feedback එක අපිට auto හම්බ වෙනවා. එයා බලාපොරොත්තු වෙන දවස් 5න් නම් item එක අපිට එක දවසෙන් යවන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා Prime එක හරහා යද්දි. orders දාපු අය දන්නවා දැනට Amazon හරහා selling කරගෙන යන අය දන්නවා කොහොමද වැඩේ වෙන්නේ කියන එක. අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එකේ videos ටික බලන්න. ඔයාලට Amazon to eBay dropshipping හැමදේම තියෙනවා channel එකේ. මේක කාටත් මේ Google search කරලා ගිහලා බලන්න පුළුවන්. මේක මේ මොනවා registration link එකක් promote කරන වීඩියෝ එකක් නෙමෙයි. මම මේක දන්න දේ නිසා සහ මේක ඕන කෙනෙක්ට ගිහලා register වෙන්න පුළුවන් දෙයක් නිසා මම මේක share කරන්න හිතුවේ. කිසිම affiliate link එකක් ඒ වගේ දේවල් නැහැ. ඕන කෙනෙක්ට ගිහලා register වෙන්න පුළුවන්. ඔයාලට 69ක් ගෙවලා අවුරුද්දකට business prime එකක් ගන්න පුළුවන්කම තියෙනවා නම් අනිවාර්යයෙන්ම ගන්න. අරගෙන එකෙන් වැඩ ටික කරගෙන යන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාට ඒ තත්ත්වයට තාම ඔයාගේ account එක නැත්නම් ඔයාට එක සැරේ 69ක් ගෙවලා business prime එකකට යන්න අමාරු නම්
ප්‍රශ්නයක් නැහැ. ඔයා ඉන්ඩිවිඩුවල් ප්ලෑන් එකේ යන්නේ ඉන්ඩිවිඩුවල් එකත් අපිට ඕන වෙලාවක කැන්සල් කරන්න පුළුවන්. එතකන් ඔයා ඒකේ 1499 ගෙවාගෙන කරගෙන යන්න 30 days trial එකත් පාවිච්චි කරලා කරගෙන යන්න. ඔයාට 69ක පාර ගෙවන්න අවස්ථාව හම්බුන ගමන් ඔයා බිස්නස් ප්‍රයිම් එකකට මාරු වෙන්න. මේ දේවල් ටික තමයි අද කියන්න හිතුවේ. වැදගත් වෙයි කියලා හිතනවා. ප්‍රෝ විදියට කරන්න, ප්‍රෝ කෙනෙක් වෙන්න. අනිවාර්යයෙන්ම ඔයාට සක්සස් වෙන්න පුළුවන්. ඒ වගේම මතක් කරනවා Enolex Dropshipping Help Facebook group එකට join වෙලා නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම join වෙන්න. ඔයාට එන ප්‍රශ්න ගැටලු ඔයාගේ experience share කරගන්න. හැමදේටම උදව් වෙන තැනක් එතන. ඒ වගේම Enolex Fulfillment Service එක ගැනත් මතක් කරනවා. Amazon එකෙන් අපිට හම්බ වෙන TBA tracking එක පාසුවෙන්ම convert කරගන්න පුළුවන්. ලංකාවේ තියෙන එකම service එක. ඔයා Amazon Prime හරහා order එකක් දැම්මම හම්බෙන tracking number එක අපිට eBay එකේ දෙන්න බෑ. eBay එකේ වැඩ කරන්නේ නැහැ. ඒකට විසඳුමක් වශයෙන් ඔයාට Enolex Fulfillment Service එකට join වෙලා ඔයාට eBay එකේ track වෙන විදිහේ USPS, UPS, FedEx වගේ services වල tracking number ගන්න පුළුවන්. සහ ඔයාගේ Amazon order එක deliver වෙනකොටම ඒ step by stepම eBay එකේ track වෙලා පෙන්වන විදිහට හරියටම වැඩ කරන tracking number එකක් ගන්න පුළුවන්. service එක ගැන මම කලින් වීඩියෝ වලත් පැහැදිලි කරලා තියෙනවා. ඒක බලන්න කියලා මේ වෙලාවේ ආරාධනා කරනවා. Facebook page එකෙත් වැඩි විස්තර තියෙනවා. ඔයාලට මාව සම්බන්ධ කරගන්න පුළුවන් page එක හරහා enolexedu.com site එක ගැනත් මතක් කරනවා. ඔයාලට eBay සම්බන්ධ professional services Enolex හරහා ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවනම් page එකට message එකක් දාලා join වෙන්න. අන්තිමට මතක් කරනවා channel එක subscribe කරලා නැති කෙනෙක් නම් subscribe කරන්න. වීඩියෝ එකෙන් ඔයාලට ගන්න දෙයක් තිබුණා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න, comment එකක් දාන්න කියලාත් මතක් කරනවා. හැමෝටම selling වැඩි වෙන සුබ දවසක් එනම් ප්‍රාර්ථනා කරනවා. අපි අලුත් වීඩියෝ එකකින් ආපහු හම්බෙමු. හැමෝටම ජය.